මහත්මා ගාන්ධි. යරත්ජ යුගයේ මහාභාරතයේ ගුජරාත් ප්‍රාන්තයේ වෙල්ලබඩ ප්‍රදේශයේ හින්දු පවුලක ඉපදී හැදී වැඩුණු ගාන්ධි 1869 දී ඉන්දියාවේ උපත ලැබුවේ. ඔහුගේ පියා ඌයේ කංචන් ගාන්ධි, මව ඌයේ පුතුල්බයි ගාන්ධි. සංස්කෘත භාෂාවේ මහා ආත්මය හෝ සාන්තුවරය යන අර්ථය ලබා දෙන මහත්මා යන වචනය සමඟ ගාන්ධි බවට උපත ලැබූ මේ මහා යුග පුරුෂයා ඉන්දියාවේ නිදහස් අරගලයේ පුරෝගාමී වූ යාචකයෙකුගේ ස්වරූපයෙන් අති අඹරන් ළඟ නූල් වලින් වියලන් ජ්‍යෝති ඇඳගත් මේ යුග පුරුෂයා හැඳින්වෙන්නේ ඉන්දියාවේ පියා ලෙස. ශ්‍රේස් ගන්නප්ප ඇති බිතැන් අධිරාජ්‍යවාදයට එරෙහිව අහිංසාවාදී අරගලයක් දිය ප්‍රමුඛ නම් මොහන්දාස් ගාන්ධි නම් විය. ඔහු මස් මාංශ අනුභවයෙන් හා මත්පැනින් වැළකී සිටි පුද්ගලයෙකි. ඉන්දියාවේ සත්‍යාග්‍රහය පුරුදුකලේ මොහොය. 1910 මොහු බ්‍රිතාන්‍ය නීතියට එරෙහිව සත්‍යාග්‍රහයක් දියත් කෙරේ. ඉන්දියාවේ බ්‍රිතාන්‍ය අධිරාජ්‍යවාදීන්ගේ පූර්වකවරණ එරෙහිව ප්‍රචණ්ඩත්වය අවසන් නැතිව අහිංසාවාදීව සටන් මෙහෙවන ආකාරය විරෝධ දක්වන ආකාරයෙන් උරුපලේ මොහොය. ආගමික හා වාර්ගික මිත්‍රත්වය ගොඩනැගීමේ ස්වයංපාලනය ලබා ගැනීම සඳහා රට පුරා ව්‍යාපාර මෙහෙයය. ගාන්ධි ඉන්දියාවේ ග්‍රාමීය දිළිඳු ජනතාව කෙරෙහි වැඩි අයමත් දක්වන ලදී. බ්‍රිතාන්‍යයන් විසින් හින්දු බහුතර සහිත රට ඉන්දියාව ලෙසද, මුස්ලිම් බහුතර සහිත රට පාකිස්තාන් ලෙසද කඩාවැං කරන ලදී. ඉන්දියාව නිදහස ලැබුවේ 1947 මාසයේදී. ඉන්දියානු අන්තවාදීක විසින් 1947 ජනවාරි මාස 30 දින මහත්මා ගාන්ධි ඝාතනය කර ලැබී. මොහුගේ දෙවන තවමංගල පෙරහැර මීන 1.5% අධික ජනතාවක් ගමන් කළ බව සඳහන් වේ.